සුබ උදෑසනක් මගේ ආදරණීය යාළුවනේ. ඔන්න ඉතින් අදත් උදේම මම අවදි වුණා. ඉතින් ඊට පස්සේ වගාව පැත්තට ඉතින් හැමදාම පුරුද්දට වගේ එනවනේ ඉතින්. ඉතින් ඔන්න අදත් ආවා. මේ ඉතින් අද ඔයාලට මං හිතුවේ මේ මගේ බණ්ඩක්කා වගාව පැත්ත පොඩ්ඩක් පෙන්නන්න. මොකද දන්නවද හැමදාම ඉතින් කට්ටිය හිතයි බඩේරුඟු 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 කියලා. නෑ එහෙම නෑ ඉතින් හැමදේම හදලා තියෙනවා. ඒ කියන්නේ බඩේරුඟු තව පළවෙනියෙන්ම හදන්නේ. ඒ කියන්නේ මගේ ඒ කියන්නේ මම ඒක තමයි මං වගා කරලා මං බිස්නස් කරන්නේ බඩේරුඟු. ඉතින් ඒ හින්දා ඒක අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. ඉතින් ඊට අමතරව දැන් බණ්ඩක්කා ඊට පස්සේ මුගුණු වැල්ල ඔයාලට පේනවද එහා පැත්තේ මුගුණු වැල්ල තියෙනවා. ඊට පස්සේ නිමිති හදාලා තියෙනවා. ඊට පස්සේ ඒ වගේ ඉතින් දැන් වැහි කාලේ වෙනකොට මෑකරල් බොංචි ඒ වගේ දේවලුත් හදනවා. ඉතින් මං සැරෙන් සැරේට ඔයාලට වීඩියෝ ගේන්නම්. ඉතින් අර හැමතිස්සෙම බඩේරුඟු වගාවත් එක්ක තමයි ගොඩක් දුරට ඉන්නේ. ඒකයි මම ඒක වැඩිපුර පෙන්නන්නේ. ඉතින් එහෙනම් සියලු දෙනාටම සියලු දේවල් සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ජය වේවා.